මම මහාචාර්ය ආනන්ද ජයවික්‍රම සමගී බුද්ධි මණ්ඩපයේ ජ්‍යෙෂ්ඨ සභාපතිවරයා. අද දින අපි මේ මාධ්‍ය සාකච්ඡාව පවත්වන්නේ පසුගිය සතියේ මෙරටේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා විසින් ජාති අමතා කරන ලද ප්‍රකාශය සම්බන්ධයෙන් යම් කිසි අදහසක් අපි දරන අදහසක් ඉදිරිපත් කිරීමට. විශේෂයෙන්ම රටපුරා පෝස්ටර් ගහලා සුභාරංචියක් ජනතාවට ප්‍රකාශ කරන්න සූදානම් වෙලා ජනාධිපතිවරයා විසින් මේ ඉදිරිපත් කරන ලද ප්‍රකාශය තුළ මේ රටේ ජනතාවට සුභවාදී කිසිම දෙයක් නැහැ කියන එක තමයි අපි මුලින්ම සඳහන් කරන්න ඕනේ. අපි දන්නවා 2022 අප්‍රේල් මාසයේ ඉඳලා මේ රට විදේශීය ණය ගෙවන්න බැරි තත්ත්වයට පත් කරලා ලංකාව ජාත්‍යන්තරය තුල බංකොලොත් රටක් බවට පත් කරන පාලකයන් තමයි මේ ප්‍රකාශය සිදු කළේ. විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා විදියට ඒ වෙනකන් ගෝඨාභය රාජපක්ෂ අනුගමනය කළ ප්‍රතිපත්ති ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරමින් ඒ සියල්ලේම වගකීම ගත යුතු පුද්ගලයෙක් බවට පත් වෙලා ඉන්නවා. මේ අවස්ථාවේදී රටට දෙන ලද සුභාරංචිය මොකක්ද කියන එක පිළිබඳ ඇත්තටම අපි විමසිල්ලෙන් හිටියා. මොකද රටේ ජනතාව මේ වෙන විට ඉතාම අසීරු අඩියකට පත් වෙලා ඉන්නේ. මේ රටේ ආර්ථිකය කඩා වැටලා ජනතාවට එදිනදා ජීවත් වෙන්න බැරි ආදායමක් පුළුවන් ආදායමක් නැහැ. ජනතාවට ජීවත් වෙන්න බැරි මට්ටමට පත් වෙලා තියෙනවා. ඒ මිල ඉහළ යාම ජනතාවට දරා ගන්න බැරි මට්ටමට පත් වෙලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේදී ජනතාව මේ තැලිලා පොඩි වෙලා පෑගිලා ඉන්න අවස්ථාවේදී ජනාධිපතිවරයා ජාති අමතා කරන සුබ පණිවිඩය පිළිබඳ අපි අවධානයෙන් හිටියා. ඇත්තටම මේ කතාව අහද්දී මට නම් හැඟී ගියේ මේ ජනාධිපතිවරයාද කතා කරන්නේ, එහෙම නැත්නම් IMF එකේ විධායක අධ්‍යක්ෂකවරයෙක්ද කියලා. ජනාධිපතිවරයාගේ කතාව සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ලංකාව පිළිබඳ වාර්තාව අතර කිසිදු වෙනසක් නැහැ. ඒ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රකාශනයම තමයි මේ ජනාධිපතිවරයා විසින් ඉදිරිපත් කළේ. ඇත්තරම අපි දන්නවා ණය ප්‍රතිව්‍යුහගත කිරීම අවශ්‍යයි මේ වෙලාවේ. දැන් මේක මුලින්ම රනිල් වික්‍රමසිංහ විසින් සිදු කරන ලද්දේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම. ඇත්තරම ලංකාවේ නිර්මාණය වුණේ දේශීය ණය අර්බුදයක් නෙවෙයි. අපිට දේශීය වශයෙන් ගත්ත ණය ගෙවා ගන්න පුළුවන්කම තිබුණා. තාමත් තියෙනවා. අපිට තිබුණ ගැටලුව තමයි විදේශීය වශයෙන් ගත්ත ණය ඩොලර් වලින් ගෙවීම ප්‍රශ්නයක් වුණා. විදේශ විනිමය හිඟ වුණා. විදේශ විනිමය නොමැති තත්ත්වයකට පත් වුණා. අපි ලබා ගන්නා උපයන විදේශ විනිමයට වඩා අපිට ගෙවන්න විදේශ විනිමය සිදු වුණා. මේ තත්ත්වය තුළ අපිට ණය ගෙවා ගන්න බැරි වුණා ජාත්‍යන්තර වශයෙන් ගත්ත ණය. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ ජාත්‍යන්තර වශයෙන් ගත්ත ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලක්. ඒක මේ වෙනකන් සිදු කරන්න ජනාධිපතිවරයා අසමත් වුණා. මේ ඊයේ පෙරේදා තමයි ද්විපාර්ශ්වික නිල ණය හිමිකරුවන් සමග මේ යම්කිසි සාකච්ඡාවකට යම්කිසි එකඟතාවයකට පැමිණේ. හැබැයි මේකේ තවම දීර්ඝ විස්තර අපිට ඉදිරිපත් කරලා නැහැ. මේ සම්බන්ධයෙන් කොන්දේසි ඉදිරිපත් කරලා නැහැ. කුමන ආකාරයේ ප්‍රතිව්‍යුහගත කිරීමක්ද පිළිබඳ දීර්ඝ වශයෙන් විස්තර නැහැ. දැනගන්න තියෙන්නේ මේ ණය නැවත ගෙවීමේ කාල සීමාව දීර්ඝ කිරීම පමණයි. ණය නැවත ගෙවීම ආරම්භ වීම දීර්ඝ කිරීම පමණයි 20/28 දක්වා. එතකොට අපි බලාපොරොත්තු වෙන්නේ මේ වගේ ආර්ථිකමය වශයෙන් නව ගෙවා ගන්න බැරි තත්ත්වයට පත්වීමත් එක්ක ලෝක ඉතිහාසයේ තියෙන උදාහරණය තමයි ඒ ගත්ත ණය වලින් යම්කිසි ප්‍රතිශතයක් කපා හරින. අපි දන්නා 1953 ජර්මන් ආර්ථික අර්බුදයත් එක්ක ඒගොල්ලොන්ගේ ණය ගෙවා ගන්න බැරි වීමත් එක්ක ණය වලින් ඒගොල්ලෝ ඒ වෙනකොට අරන් තිබ්බ ණය වලින් 50%ක් කපා හැරියා. ඉතිරි 50% තමයි ප්‍රතිව්‍යුහගත කරේ. නමුත් අද වෙනකොට ලංකාව ගත්ත විදේශීය ණය වලින් කිසිම සතයක් කපා හැරීමකට ලක් කිරීමක් අපිට පේන්නේ නැහැ. ඒ වෙනුවට තියෙන්නේ ණය ගෙවීමේ කාල දීර්ඝ කිරීම පමණයි. ඒ කාලයටත් අපිට පොලී ගෙවන්න සිද්ධ වෙයි. එතකොට මේ தත්වයේ තුල අපිට පේනවා
මේ ණය ප්‍රතිව්‍යුහ ගත කිරීම රටට සුබදායි තත්ත්වයක් නිර්මාණය වෙලා නැහැ. මේකද ආණ්ඩුව ගනුදෙනු කළ යුතු ආකාරය. මේ ආකාරයේ එකගතාවයක් ද අපිට අවශ්‍ය වෙන්නේ. මීට වඩා වැඩි එහෙම නැත්නම් මීට වඩා ඉහළ ප්‍රතිලාභයක් රටට ලැබෙන වැඩපිළිවෙලකට යන්න බැරි වුණාද? අපි ඇත්තරම ගත්තොත් මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක පැමිණිච්ච එකඟතාවයේ මත තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ. අපි විදේශීය වශයෙන් මූල්‍ය ආයතන අපි මිලිටරියන් තියනවා මේ සම්බන්ධයෙන් උපදෙස් දෙන්න. නමුත් අපිට ඒ කිසිහෙකින් ප්‍රයෝජන ගන්න බැරි වෙලා තියෙනවා. ඒක නිසා මම දකින්නේ රටේ සමස්ත ජනතාවට දැනෙන ප්‍රතිලාභයක් නිර්මාණය කරන්න මේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන වැඩපිළිවෙලෙන් ඉඩක් ලැබිලා නැහැ. ඒ වෙනුවට තව තවත් ජනතාවට පීඩාවට පත්වන ආකාරයේ ණය ප්‍රතිව්‍යුහ ගත කරනවා තමයි අපිට පේන්නේ. මේක නිසා අපි කියනවා මේ රටේ දුප්පත් ජනතාව දුක් විඳින ජනතාව වෙනුවෙන් මොනවද මේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලිය හරහා ලැබුණු සුබ පණිවිඩය. ජනාධිපතිවරයා මේක ඔහුගේ සුබ පණිවිඩයක් බවට පත් කරගන්න හදනවා. මේ එළඹෙච්ච පැරිස් ක්ලබ් සහ චීනයත් එක්ක එකඟ වෙච්ච රාමුව තුල ඔහු මේක පාවිච්චි කරන්න හදනවා ඉදිරි මැතිවරණවල තමන්ගේ වාසියට. ඒක රටේ සුබසිද්ධියට නෙමෙයි ජනාධිපතිවරයාගේ සුබසිද්ධිය වෙනුවෙන් කරන සුභාරංචියක් විදිහට තමයි අපිට පේන්නේ. ඒක නිසා මම අපි පැහැදිලිවම සමගී බුද්ධි මණ්ඩපයේ විදිහට ප්‍රකාශ කරනවා මේ IMF යෝජනාවලිය හරහා මේ පැමිණෙන ණය ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලිය මේ රටට සුබදායි නැහැ. ඇත්තටම ඉතාම නරක ආකාරයේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලියකට මේගොල්ලෝ දැනට එකඟ වෙමින් පවතිනවා. පෞද්ගලික අංශවලින් ලබාගෙන තියෙන ස්වෛරී බැඳුම් කර හරහා විශේෂයෙන්ම මැක්‍රෝලින්ක් බොන්ඩ්ස් සාර්වආර්ථික වෘද්ධිය සමග බැඳුණු බැඳුම් කර බවට මේ පවතින ණය පත්කිරීම තුළින් ඉදිරියේදී ආර්ථික වර්ධනය වැඩි වෙද්දී අපි ගෙවන්න වෙන පොලි අනුපාතයත් වැඩි වෙන තත්ත්වයකට මේ රට පත් කරමින් පවතිනවා. ඒක නිසා අපි සඳහන් කරනවා මේ ලැබුණු ආරංචිය සුභාරංචියක් නෙවෙයි, මේ රටේ ජනතාව සුඛිත මුද්‍රිත කරන ආරංචියක් නෙවෙයි, මේ රට තවත් ආර්ථිකමය වශයෙන් අගාධයට ගෙනියන සුභ ආරංචියක් විදිහට තමයි අපි මේක දකින්නේ. මේ ක්‍රියාවලියත් එක්ක අපිට පේන්නේ නැහැ මේ ආර්ථික වර්ධනයේ ඉහළ නංවන වැඩපිළිවෙලක් අපිට පේන්නේ නැහැ. ඒ සඳහා ආයෝජනයක් නැහැ. ජනතාව ජීවත් කරවීම සඳහා රජයේ වියදම් සෞඛ්‍ය අධ්‍යාපන වියදම් වැඩි කරන ක්‍රියාවලියක් නැහැ. ඒ වෙනුවට අපිට පේන්නේ මේ හැම වියදමක්ම අඩු කරලා ආර්ථිකය සංකෝචනය කරලා අවසානයේ මේ සියලුම මේ සමස්ත ආර්ථිකයම සංකෝචනය කරමින් ගිහිල්ලා මේ රටේ ජනතාව ඉතාමත් දුප්පත් අඩියකට පත් කිරීම. ඒක නිසා අපි පැහැදිලිවම සඳහන් කරනවා මේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලිය සාර්ථක ක්‍රියාවලියක් බවට පත් වෙලා නැහැ කියන මේ අවස්ථාවේදී මේක ඉදිරියට ගෙනියන්න නම් රජයට සිද්ධ වෙනවා තමන්ටම ආවේනික, අපිට ශ්‍රී ලාංකිකයන්ට ආවේනික, ලංකාවට ආවේනික යෝජනාවලියක් සකස් කරන්න ජාත්‍යන්තරයට. මෙන්න මේ ආකාරයට තමයි අපි මේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන ක්‍රියාවලියට සම්බන්ධ වෙන්නේ කියන එක. ඉතින් ඒ බව සඳහන් කරමින් මම නිහඬ වෙනවා. දාන කලාන දිනේවිස් මොරායස් ඓක්‍යමක ශක්ති පුත්ති ජීවය කොළෙමින් අගතව නාගලින්ரு කරඳුරයාට வந்திருக்கிறதால கருத்து கூற வந்திருக்கிற ஒரு முக்கியமான விடயம் அண்மையில் ஜனாதிபதி ரணில் விக்ரமசிங்க அவர்கள் கூறிய இந்த நாட்டுக்கு நல்ல செய்தி என்று ஒன்றை கூறியிருந்தார். அதாவது கடன் மறுசீரமைப்பு என்ற வேலைத்திட்டத்தில் முக்கியமான ஒரு அடைவுகளை தான் அடைந்திருந்ததாகவும் நாட்டை வங்குரோத்து நிலையிலிருந்து மீட்டெடுத்து விட்டதாகவும் ஒரு கதைகளை சொல்லியிருந்தார். ஆனால் இது உண்மையிலேயே நல்ல செய்தியா என்று நாங்கள் ஆராய்ந்து பார்க்க வேண்டும். தேர்தல் நெருங்கிக் கொண்டிருக்கின்ற காலத்தில் இவ்வகையான செய்திகளை பரப்புரைகளை மக்கள் மிகவும் விழிப்புடன் ஆராய்ந்து பார்க்க வேண்டும். உண்மையிலேயே இங்கே நடந்திருக்கின்றது. அதாவது எங்களுக்கு தெரியும் எங்களுடைய ஆட்சியாளர்கள் பல தரப்பட்ட நாடுகள் மற்றும் நபர்களிடமிருந்து கடன்களை பெற்றுள்ளார்கள்.
இதில் ஒரு குறித்த பகுதிதான் இருதரப்பு கடன்கள், குறித்த நாடுகளிடமிருந்து பெற்ற கடன்கள். நாட்டின் மொத்த கடனில் இது கிட்டத்தட்ட 10%. இந்த கடன்களை தான் மறுசீரமைத்து விட்டதாக எங்களுக்கு கூறியிருக்கின்றார். அதாவது உண்மையில் நடந்திருக்கிறது என்னவென்றால், இந்த கடன்களை கட்டும் காலத்தை நீடித்து எங்களுக்கு ஒரு அவகாசம் கிடைத்திருக்கிறது. அது ஒன்றுதான் உண்மை. உண்மையிலேயே கடன் அளவு குறைக்கப்பட்டிருக்கின்றதா அல்லது வட்டி வீதம் குறைக்கப்பட்டிருக்கின்றதா என்பதெல்லாம் இந்த நாட்டு மக்களுக்கு தெரியப்படுத்தவில்லை. ஆகவே இது ஒரு மறுசீரமைப்பு என்று நாங்கள் கூறிவிட முடியாது. கடனை கட்டுவதற்கு எங்களுக்கு ஒரு கால அவகாசம் கொடுக்கப்பட்டிருக்கின்றது. ஆகவே கடன் கொடுத்தவனின் காலில் விழுந்து கால அவகாசத்தை பெற்றுவிட்டு வீட்டுக்கு வந்து அதை பால்சோறு சமைத்து கொண்டாடுவதில் எந்த அர்த்தமும் இல்லை. இந்த முழு கடன் சுமையும் மக்கள் கட்டியாக வேண்டும். ஏற்கனவே மக்கள் மேல் வரி சுமை திணிக்கப்பட்டுள்ளது. இப்பொழுது மேலதிகமாக, அதாவது 2022 இன்று வரையான கடன் பெருகையை நாங்கள் பார்த்தோமா என்றால், கிட்டத்தட்ட 80 பில்லியன் அமெரிக்க டாலர்கள் இருந்து இன்று 100 பில்லியன் அமெரிக்க டாலர்களாக மொத்த கடன் அதிகரித்துள்ளது. இதில் உள்நாட்டு கடன், வெளிநாட்டு கடன் என்று 2 மடங்கு. ஆகவே கடன், மொத்த கடன், நாட்டின் கடன் அபரிமிதமாக அதிகரித்திருக்கின்றதை ஒழிய நாட்டு கடன் குறிதளவும் சிறிதளவும் குறையப்படவில்லை. ஆகவே இந்த முழு கடனையும் மக்களே செலுத்த வேண்டிய நிலைமைக்கு மென்மேலும் தள்ளப்படுவார்கள். ஏற்கனவே இருக்கின்ற வரிச்சுமைக்கு மேலதிகமாக வருங்காலங்களில் மென்மேலும் வரிச்சுமையை மக்கள் மேல் சுமத்துவதற்கு இந்த அரசாங்கம் தயாராக இருக்கின்றது. ஆகவே நாங்கள் மிக ஆராய்ந்து பார்க்கும்போது இது வங்குரோத்து நிலையிலிருந்து எந்த வகையிலும் நாட்டை மீட்டெடுத்ததாக நாங்கள் கூறிவிட முடியாது. இந்த நாட்டில் வங்குரோத்து நிலைமை தொடர்கின்றது. விலைகள் அதிகரித்து விட்டன, வரிகள் அதிகரித்து விட்டன, வாழ்க்கை செலவு அதிகரித்து விட்டது, வேலையின்மை அதிகரித்து மக்கள் வெளிநாட்டுக்கு ஓடிக்கொண்டிருக்கின்றார்கள். அதேபோல இன்னும் சில வகையான நிகழ்வுகளை நாங்கள் பார்த்தால், வறுமை அதிகரித்து விட்டது. கிட்டத்தட்ட 40% வறுமை அதிகரித்து கிட்டத்தட்ட 7-8 மில்லியன் கணக்கான மக்கள் என்று வறுமை கோட்டுக்கு கீழ் தள்ளப்பட்டிருக்கிறார்கள். இதை சர்வதேச நிறுவனங்களும் உறுதிப்படுத்தி இருக்கின்றன. அதுபோக இன்னும் வீழ்ச்சியடைந்த சிறு கைத்தொழில்கள் எதுவுமே மீண்டெடுத்ததாக எங்களுக்கு செய்திகள் கிடைக்கவில்லை. மாறாக அவர்கள் பட்ட கடன்களுக்குள் மீண்டும் அவர்கள் தள்ளப்பட்டிருக்கிறார்கள். அவை இதெல்லாம் எடுத்து பார்க்கும்போது நாடு எந்த வகையிலும் மீழ்ச்சி அடையவில்லை, வளர்ச்சி அடையவில்லை. மென்மேலும் நாங்கள் கடன்களை பெற்று, அதாவது இந்த இப்போது இருக்கும் ஆட்சியாளர்கள் தொடர்ந்து கடன்களை பெற்றுத்தான் இந்த நாட்டை நிர்வகித்துக் கொண்டிருக்கிறார்கள். இந்த முழு கடனை மக்கள் செலுத்த வேண்டிய ஒரு துர்ப்பாக்கி இல்லத்து மேலும் மேலும் தள்ளப்படுவார்கள். ஆகவே இந்த தேர்தல் காலங்களில் கூறப்படும் இந்த நல்ல செய்தி என்ற போர்வையில் சொல்லப்படும் பிரச்சாரங்களுக்கு மக்கள் விழுந்து விடாது, விழிப்பாக இருந்து, அதாவது எங்களுடைய நாட்டை வங்குரோத்து நிலைக்கு தள்ளியவர்களே தாங்கள் வங்குரோத்திலிருந்து எங்களை எடுத்து விட்டதாக போய் கூறி மீண்டும் மீண்டும் ஆட்சியில் தங்களை தக்க வைத்துக் கொள்வதற்காக இது ஒரு தருணமாக பயன்படுத்திக் கொள்கிறார்கள் என்றுதான் நாங்கள் இதை கருத வேண்டியிருக்கின்றது. ஆகவே இந்த பத்திரிகை சந்திப்பு முக்கிய நோக்கம் மக்களை தெளிவுபடுத்துவது. அதாவது இவ்வாறு பொய்யான பிரச்சாரங்களை மக்கள் நம்பாது. உண்மையிலேயே நாங்கள் வங்குரோத்திலிருந்து வெளியிலே வருகின்றோமா என்பதை ஆராய்ந்து பார்த்து மக்கள் சிந்திக்க வேண்டும் என்பதே எங்களுடைய முக்கியமான செய்தி. நன்றி. மவ அஜித் செனிவிரத்ன, ஆச்சாரிய அஜித் செனிவிரத்ன, புத்தி மண்டபே சபாபதி உரை கசேன் கட்டிட்டுக்கிறோம். மைதானே அபி சீலுதினா மத புத்தி மண்டபே நியோஜனை கரமின் மே முகத்தை ஜனதாவட பிரதான வசின் தனுவாத் கிரிமே காரியக்கரான் பௌகிய சத்தியத்துல அப்பேராட்டே நாயக்கியா ஜனாதிபதி துமா பிரகாசியாக கிரிம சந்தா துமா ஜனதாவட நிவேதனை அத்திரதிபா சுபாரஞ்சி அக்கியல் மைதானே மினிசு சீலுதினா முகத்தமே சுபாரஞ்சி அக்கியானிக்கு இன்னைக்கு பிலி வந்தவ லாஸ்தி வேலா கிதர சாலையிலங்கிட்ட அவில்லா அஸ் திக அஸ்பில்லா நொகா பலாகினிட்டியா முகத்தமே சுபாரஞ்சிக்கு மைதானே சுபாரஞ்சியாத் விஹிலு அக்பாவட்ட பரிவர்த்தனைக்கரா விஹிலு சபேன நாயக்கிக் வசிங் மடி லிக்ரம் சிங் மெத்துவா எத்துவா தவதுரட்டாத் ஒப்புகரா தமான் விஹிலு சபேமீன் விஹிலுவட்ட அரகன தீனா மீராட்டே ஆர்த்திக்யாத் மீராட்டே ஜனதாவாத் மீராட்டே அநாகத்தியாத் சியல்ல விஹிலுவட்ட பாத்திரக்கரகன இன்ன சுபாவியக்தமாய் அப்பியே சுபாரஞ்சேனு தக்கி தேசா ரட்டே மினிசுண்ட வீதாக்காரு பிரஷ
මෛතනේ ප්‍රශ්වලින් මිරිකිලා තියෙන වෙලාවක මේ වගේ අසුභවාදී දර්ශනයක් මෛතන අපි ඒක දකින්නේ අසුභවාදී දෙයක්. එතුමා අසුභවාදී කියවට මිනිස්සු ඒක දකින්නේ අසුභවාදී දෙයක්. ඒසම් මේ වගේ අසුභවාදී දේවල් මේ රටේ අනාගතයට ඉතාමත්ව දැඩි ලෙස බලපානවා. අපි එතුමාට කියන්නේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම සිදු කළ යුතුයි අම්මාකාරයකට ඒක එදා ඉඳන් වෙන දෙයක්. නමුත් ඒක සුභාරංචියක් බවට පරිවර්තනය කරමින් ආර්ථිකයේ තියෙන ප්‍රශ්න මයිතන ඒව මිනිස්සුන්ට අමතක කරලා හරියට අර බෝලයක් වතුරස්සේ හංගගෙන ඉන්න දරණ උත්සාහයක් තමයි අපිට මේ අවස්ථාවේ පේන්නේ. ඉදිරි ජනාධිපතිවරණය සඳහා මිනිස්සු නොමග යවීමක් තමයි මේ ආර්ථිකය සැඟවීම තුළ එතුමා කරන්න උත්සාහ කිරීමේ කාර්යය කරන්නේ. මම හිතන්නේ ඒක දැන් රටේ මිනිස්සු තීරුම් අරගෙන තිබෙනවා. මේ ආර්ථිකයේ බංකොලොත් කරේ කවුද කියන එක පිළිබඳව රටේ මිනිස්සු දන්නවා. මේක මේ එකපාර්ට වෙච්ච බංකොලොත් භාවයක් නොවේ. ඒ බංකොලොත් භාවයටත් අද රටේ ජනාධිපතිතුමා වගකිව යුතුයි කියන එක පිළිබඳවයි මගේ නම් මතය. මොකද 2015 පස්සේ ඇතිවිච්ච යහපාලන ආණ්ඩුවේ ඒ යහපාලනය අකාර්යක්ෂම පාලනය, ඒ යහපාලන කාලය තුළ දේශපාලන අස්ථාවරත්වයේ තුලින් මතුවෙච්ච ආර්ථික කඩාවැටීමක් අපි දකිනවා. මොකද තමන්ගේ බලය රැකගන්න, තමන්ගේ පුටුව රැකගන්න කටයුතු කරා මිසක් මේ රටේ දිගු කාලීන ආර්ථික දර්ශනයක් ගේන්න ඔවුන් කටයුතු කරේ නැහැ. එදා ඒ බල අරගලයට යෙදුණු රනිල් වික්‍රමතුමා අදත් කරන්නේ තමන්ගේ පුටුව රැකගන්න, තමන්ගේ තනතුරු රැකගන්න, තමන්ගේ බලය තමන් වටා ඉන්න සීමිත පිරිසක් වටා ඒකරාශී කරගන්න බලලෝභීකමින් මේ රටේ ආර්ථිකය පිළිබඳ ව්‍යාජ තොරතුරු ඉදිරිපත් කරමින් ජනතාව නොමග යවමින් එතුමා උත්සාහ කරනවා නැවත වතාවක් මේ රටේ මිනිසු රවට්ටලා හරි කමන්නේ තවන්ට ජනාධිපති පුටුවේ ඉඳ ගන්න පුළුවන්ද කියන එක පිළිබඳව තමයි දැන් මාන බලමින් ඉන්නේ. ඉතින් මේවා රටක් වශයෙන් අපි හැමෝම තේරුම් ගන්න ඕන, ජනතාවද තේරුම් ගන්න තිබෙනවා. මේ ලිබරල් ආර්ථිකවාදී ප්‍රතිපත්තිය තුලින් සමාජ ආරක්ෂණ දැලක් අද ලංකාවේ මිනිසුන් ක්‍රියාත්මක කරන්නේ, සමාජයේ සමාජ ආරක්ෂණ දැල ක්‍රියාත්මක කරන්න සිද්ධලා තියෙන සජිත් ප්‍රේමදාස මැතිතුමාට අද එතුමා විපක්ෂ නායකතුමා වශයෙන් ඉඳගෙන 90%කට ආසන්න ප්‍රමාණයක් ඉන්න මේ රටේ අඩු ආදායම්ලාභීන්ගේ මූලික අවශ්‍යතාවයන් අධ්‍යාපනය, සෞඛ්‍ය ආදී ප්‍රධානතම මූලික අවශ්‍යතාවයන් ඉෂ්ට කිරීම සඳහා විශාල වගකීමක් දරමින් කටයුතු කරන්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා. ඒ නිසා එතුමගේ ආර්ථික දර්ශනය මා හිතන්නේ මේ රටේ පොඩි මිනිස්සු පිළිබඳ මේ මිනිස්සුන්ගේ ආර්ථික නගා සිටුවීම දීර්ඝකාලීනව ඒ දීර්ඝකාලීන ආර්ථික ප්‍රතිපත්තිය තුළින් පොඩි මිනිසා රජ කරන යුගයක් තැනීම තමයි සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ පරමාර්ථ වෙලා තියෙන්නේ. මොකද අපි අද දකින මිනිස්සු කොච්චර අමාරුද ජීවත් වෙන, බිත්තර ගෙඩියක් ගත්ත රුපියල් 55කට වැඩි මුදලක් එනවා, පොල් ගෙඩියක් ගත්ත රුපියල් 120කට වඩා වැඩි මුදලක් එනවා, ලයිට් බිල්, වතුර බිල් මේ අමත අසාමාන්‍යස බදු පටවලා තියෙනවා. ඒ නිසා අර රටේ ඉන්න දුගී මිනිස්සු පිළිබඳ මේ ධනවාදයේ තුල ධනවාදී නායකෙක් තුලින් යම් කිසි ආකාරයක සහනයක් ලැබෙන්නේ නැති යුගයක සජිත් ප්‍රේමදාස මැතිතුමා ඒ වගකීම නිසි ආකාරයෙන් ඉෂ්ට කරමින් ඉදිරි ජනාධිපතිවරණයෙන් පස්සේ මේ රටේ බහුතරයක් අඩු ආදායම්ලාභී පවුල්වල ආර්ථිකයේ තිරසාර සංවර්ධනයක් කරා ගෙනියන්න එතුමා කටයුතු කරනවා. ඒ නිසා අපි සියලු දෙනාම මේ ජනතාව අවබෝධ කරගන්න ඕන බොරුවට රැවට්ටෙන ආර්ථික වැඩසටහන් සහ ආර්ථික ප්‍රතිපත්ති මත පදනම් වෙන්නේ නැතුව දීර්ඝකාලීනව අපිට ගොඩ යන්න පුළුවන් අපේ මිනිසුන්ගේ අතපිට සරුවන ආර්ථිකයක් හදන්න පුළුවන් නායකයෙක් අපි එකතු වෙමු කියන එක පිළිබඳව දැනුවත් කරලින් මම නවතිනවා. බොහොම ස්තුතියි. අපි හිතනවා එතුමට දීර්ඝකාලීන දේශපාලන අත්දැකීමක් තිබෙනවා. දේශපාලනය පිළිබඳ කුළුඳුල් කෙනෙක් නෙවෙයි එතුමා. රටේ ආර්ථිකය, සමාජයේ, ජාත්‍යන්තරයේ පරිසරික වශයෙන් සියලුම පරිසර තත්ත්වයන් පිළිබඳ එතුමට හොඳ අවබෝධයක් තිබෙනවා. දේශපාලන විඥානයක් තිබෙන කෙනෙක්. ඉතින් මම හිතන්නේ ඊයේ ප්‍රකාශ කරා එතුමා ජාත්‍යන්තරව තාමත්ම ධනවාද එහෙම නැත්නම් අපිට උදව් කරන සියලුම රාජ්‍යන් එක කතා කරලා මේ රටේ ආර්ථිකයේ ගොඩ ගන්න එතුමා ඒ ජාත්‍යන්තර සම්බන්ධතාවයේ දැඩි ලෙස වර්ධනය කරගන්න කටයුතු කරනවා කියන එක මම දැක්කා ඊයේ ප්‍රකාශ කරනවා. ඒස අපිට ඉන්නවා හොඳ ආර්ථික විශේෂඥයෝ වගේ හොඳ බුද්ධි මණ්ඩපයක් ඉන්නවා. විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්ය 1500කට වඩා වැඩි ප්‍රමාණයක් ඉන්නවා. එතුමා වටා ආර්ථික විශේෂඥයෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා. විශාල බුද්ධිමත් සමූහයක් සජිත් ප්‍රේමදාස මැතිතුමාත් එක්ක එකතු වෙලා ඉන්නවා. මම හිතන්නේ එය වැදගත් වෙනවා රටේ අනාගත හොඳ තිරසාර සස්ටේනබල් ඉකොනොමි එකක් ගොඩනගන්න, තිරසාර ආර්ථිකයක් ගොඩනගන්න එතුමාට අනිවාර්යයෙන් හැකියාව තිබෙනවා කියන එක පිළිබඳව මේ වෙනකොටත් ඔප්පු වෙලා ඉවරයි. ඒ වගේ තමයි ඊපෙද කතාවෙදී කියනවා මේ බතු ගහලා රට
වෙන කරන්න බෑ. ඉතින්සේ වෙනස් කරන්න ක්‍රමෙ වෙනස් වෙන්න ඕනේ කියලා. ඔබතුමා හිතනවා රටේ බතු නොගහ රට ගොඩ කරන්න පුළුවන් කියලා. බතු නොගහ නෑ යම් තාක් දුරකට අපි මං හිතන්නේ නායකතුමා කිව්වේ සම්පූර්ණයෙන්ම බදු සීරෝ කිරීමේ කාර්යයක් පිළිබඳව එතුමා අදහසක් ප්‍රකාශ කරා කියන එක පිළිබඳව මම විශ්වාස කරන්නේ නැහැ. යම් ආකාරයකට ව්‍යාපාරිකයෝ මත යම් බදු මුදලක් අය කළ යුතුයි. අපි දන්නවා විශාල ආදායම් ලැබෙන ව්‍යාපාරිකයෝ රටේ ඉන්නවා. ඔවුන් රටේ ආදායමෙන් විශාල ප්‍රමාණයක් ආදායම ඔවුන් අතර සංකේන්ද්‍රණය වෙලා තියෙනවා. ඒ නිසා ඒ වගේ අයගෙන් බදු අය කිරීම මම හිතන්නේ කිසි ගැටලුවක් නැහැ. අපේ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්යතුමාත් මෙතන ඉන්නවා. අපි ගත්තොත් ඒවා සමහර රාත්‍රී සමාජශාලා තියෙනවා. ඒ කැසිනෝ ව්‍යාපාර කරගෙන යන්නේ ඉන්න බිලියන ගණන් සල්ලි හොයනවා. ඉතින් එයාගෙන් ආදායම් බද්දක් අය කිරීම මම හිතන්නේ වැරද්දක් නැහැ. හැබැයි අර දුප්පත් මිනිසු මත පදවන පටවන මේ සාමාන්‍ය මිනිසු මත පටවන බදු අඩු කිරීම තමයි මම හිතන්නේ නායකතුමා එකසේ ප්‍රකාශ කළ තියෙන්නේ. මොකද අද දන්නවා සීනියෝලට ගහන බද්ද, පිටරටින් ගේන අල ලුණු වලට ගහන බද්ද, කිරිපිටි පැකට් එකට අද ගහලා තියෙන බද්ද බැලුවොත් එහෙම දරුවෙකුට කිරි මේ වීදුරක් දී ගන්න බැරි තරම් තත්ත්වෙටපත්. අන්න ඒවා මම හිතන්නේ තමයි අපේ නායකතුමා ප්‍රකාශ කරලා තියෙන මේ ජනතාව මත පටවන බදු අඩු කර යුතුයි. හැබැයි ව්‍යාපාරිකයෝ මත පටවන ලද බදු මම හිතන්නේ අයකිරීම කළ යුතුයි. මම හිතන්නේ යම් තා දුරකට කළ යුතුයි. එහෙම නැත්නම් අපිට ආර්ථිකයේ ආදායමක් ලබා ගැනීම සාමාන්‍ය රටක ආර්ථිකයේ ආදායම් ලබා ගැනීමක ප්‍රධාන මාර්ගයක් තමයි ඍජුබදු සහ වක්‍රබදු. ඉතින් මේවා ජනතා මත පටවීම වර්තමානයේ සිද්ධ වෙලා තියෙනවා. අපි දැක්කා පෞගේ කාලෙත් එක ගෙදරක් තමන්ට හිමි තවත් ගෙදරක් තියෙනවනේ. ඒක කුලියට හෝ බද්දට දෙනවා. ඒ මත බදු මුදලක් අය කරන්න ඕනේ කියලා වර්තමාන නායකතුමා ප්‍රකාශ කළා. ඉතින් මම හිතන්නේ ඒ වගේ දේවල් අසාධාරණයි කියන එක තමයි නායකතුමා ප්‍රකාශ කරේ. මොකද තමන් සමහරක් ඉන්න තමන්ට ආදාය මාර්ගයක් නැහැ, රැකියාවක් නැහැ. ඒකෙන් තමන්ගේ තියෙන ගෙදර හෝ තමන්ට තියෙන ඇනෙක්ස් එකක් කුලියට දුන්නාම ඒකිනුත් බදු මුදලක් අය කරනවා නේද? අන්න ඒක අසාධාරණයි කියන එක තමයි මම හිතන්නේ නායකතුමා අපේ සයිප්‍රේම දාසමත්ව ප්‍රකාශ කරේ. මම හිතනවා සාමාන්‍ය මිනිස්සුන්ට බදු අවම කරලා සාමාන්‍ය මිනිස්සු මත පටලා තියෙන මේ වක්‍රබදු ඉතාමත්ම අවමට්ටමකට පත් කරමින් ජනතාවට සෙතක් දෙන අපි විශාල ප්‍රමාණයක් අතරමැදියන් කියනවා. විදේශ ආනයන උදී විශාල ප්‍රමාණයක් සාමාන්‍ය මිනිස්සුන්ගේ බදු වලට මම හිතන්නේ වාහනයක් ගන්න ගියොත් එහෙම 300ක් බදු ගන්න. ඉතින් සාමාන්‍ය මිනිස්සුන්ට වාහනයක් ගන්න බෑ. ඉතින් ඒක සාමාන්‍යයෙන් මම හිතන්නේ නායකතුමා ඒ පැත්ත ගැන බලයි ජනතාවට පැත්තෙන් පටවන්න දෙන බදු අඩු කරලා ව්‍යාපාරිකයෝ හෝ ඉහළ ආදායම් ලබන්න මත බදු පැටවීම පිළිබඳ මම හිතන්නේ කවුරුත් විරුද්ධ නැහැ. ඒක කළ යුතු දෙයක් වශයෙන් තමයි මම දකින්නේ. දැන් අතර මේ පළවෙනි ප්‍රශ්නයක් විදිහට ඇහුවේ මේ බදු නැතුව මේ ආර්ථිකය ගෙනියන්න පුළුවන්ද කියන එක. ඇත්තටම බදු නැති ආර්ථිකයක් නෙමෙයි අපි යෝජනා කරලා තියෙන්නේ. කිසිම රජයක් අපි රජයක් ඕන කියලා අපි තීරණය කරපු දවසේම අපිට බදු පනවන්න සිද්ධ වෙනවා. රජයක් කියන්නේ රජයේ පවත්වාගෙන යාමට අරමුදල් අවශ්‍යයි. ඒ අරමුදල් සපයා ගැනීමේ ප්‍රධාන ක්‍රමෝපාය තමයි බදු. එතකොට මේ බදු විවිධ ස්වරූප වෙන්න පුළුවන්. හැබැයි බදු පැනවීමේ මූලධර්ම තියෙනවා. බදු පැනවීමේ අනුපාත තියෙනවා. එතකොට අපි සාමාන්‍යයෙන් බදු පනවන්නේ ඉහළ ආදායම් ලබන, ඉහළ මුල්‍යවත්කම් තියෙන, ඉහළ ලාභ ලබන කොටස් වලින් වැඩි බදු ප්‍රමාණයක් අය කරගෙන පහළ ආදායම් ලබන අයගෙන් බදු එන්න අඩු කරනවා. ඒ තුලින් තමයි අපි මේ සමාජ විෂමතාවය අවම කරගන්න උත්සාහ කරන්නේ වෙළඳපළ ආර්ථික ක්‍රමය තුල. එතකොට හැබැයි දැන් මේ යන ක්‍රියාවලිය තුල මේ පවතින නව ලිබරල්වාදී ආර්ථික ක්‍රමය තුල විවිධ බදු සහන දීලා තිනවා මේ ඉහළ ආදායම් උපයන කාණ්ඩවලට. අනිත් පැත්තෙන් වක්‍ර බදු පනවලා වැඩි ආදායම් ප්‍රමාණයක් රැස් කරගන්නේ දුප්පත් මිනිස්සු මාර්ගයෙන්. මොකද සාපේක්ෂ වශයෙන් දුප්පත් මිනිස්සු තමයි වැඩි වක්‍ර බදු ප්‍රමාණයක් ගෙවන්නේ තමන්ගේ ආදායමට සාපේක්ෂව. එතකොට මේ තත්ත්වය තුල දුප්පත් ජනතාවට එරෙහි බදු ක්‍රමයක් තමයි අපි මේ වෙනකොට පවත්වාගෙන යන්නේ මේ රනිල් වික්‍රමසිංහ ප්‍රමුඛ නව ලිබරල්වාදී ක්‍රමය හරහා. හැබැයි සමගි ජන බලවේගය සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් අනුගමනය කරන පක්ෂයක් විදිහට, සමාජ වෙළඳපළ දර්ශනය තුළ ක්‍රියාත්මක වෙන පක්ෂයක් විදිහට මේක අපිට අවශ්‍යයි වෙනස් කරන්න. මේ ක්‍රමය අපිට අවශ්‍යයි වෙනස් කරන්න. මේ තුළ අපි මේ වෙනකොට බදු ගෙවන්නේ නැති අඩු අනුපාතය යටතේ බදු කරණයට ලක් කරලා තියෙන ඉහළ ආදායම් ලබන කාණ්ඩය යම් කිසි විදිහකට ඒගොල්ලොන්ගේ ආයෝජන ව්‍යාපාර කටයුතු අධෛර්යමත් නොවන ආකාරයේ බදු ක්‍රමයක් සහ
පහළ තලයට අඩුවාදා එහෙම නැත්නම් අඩුවාදායම් ලබන තලය ගෙවන බදු යම් කිසි මට්ටමකට සහනදායි ක්‍රමයකට පරිවර්තනය කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මේක තමයි ගරු සජිත් ප්‍රේමදාස මහත්මයා කියලා තියෙන්නේ අපිට මේ බදු අඩු කරලා අවම කරලා මේ ආර්ථිකය ගෙනියන්න පුළුවන් කියන එක. ඒත් එක්කම අපි සඳහන් කරන්න ඕන අපි බදු නිවැරදි විදිහට පාවිච්චි කරනවා නම් අපි කැමතින අපිට දැනෙනවා නම් මේ අපෙන් අය කරගන්න සෑම සතයක්ම නිවැරදි ක්‍රමයට රට තුල ආයෝජනය කරනවා නම් රට තුල වියදම් කරනවා නම් දුප්පත් මිනිසුන්ගේ සෞඛ්‍ය සේවාවන් සපයන්ට යොදා ගන්නවා නම් ඒ අවශ්‍ය අධ්‍යාපන පහසුකම් ලබා දීමට යොදා ගන්නවා නම් හරියටම අපි බදු ගෙවන්න කැමති. හැමෝම බදු ගෙවන්න කැමති. හැබැයි මේ ක්‍රමය තුල අපිට තියෙන්නේ අපි ගෙවන හැම සතයක්ම බදු වශයෙන් ගෙවන හැම සතයක්ම කොහොමද වියදම් වෙන්නේ කියලා අපි දන්නේ නැහැ. ඒක ජනාධිපතිවරයාගේ විදේශ සංචාර වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ජනාධිපතිවරයාගේ දේශපාලන උමනාවට හාල් බෙදා දීමේ වැඩසටහනකට වෙන්න පුළුවන්. එතකොට කොහොමද අනිත් අය බදු ගෙවන්නේ? මේ වගේ තමන්ගේ පුද්ගලික දේපලක් විදිහට රාජ්‍ය දේපල භාවිතා කිරීම තමයි මේ රටේ ආර්ථික ව්‍යසනයට මුල. අපි නිවැරදි බදු ක්‍රමයක් ක්‍රියාත්මක කරනවා නම් ඔබ අපි දැනගන්න ඕන අපි ගෙවන බදු මුදල් වලට මොකද වෙන්නේ කියලා. ඉතින් සමගි ජන බලවේගයේ වශයෙන් අපි ජනතාවාදී බුද්ධි මණ්ඩපයේ විසින් වශයෙන් සමගි බුද්ධි මණ්ඩපයේ වශයෙන් අපි යෝජනා කරලා තියෙන්නේ බදු අවම මට්ටමක තියාගෙන බදු ගෙවිය යුතු අය බදු කරණයට ලක් කරලා බදු නිසා ආර්ථිකයට ඇති වෙලා තියෙන ඒ අකාර්යක්ෂමතාවයන් ඉවත් කරලා බදු වංචා මගහැරලා නිවැරදි බදු ක්‍රමයක් යටතේ ආදායම් රැස් කරගෙන ඒ ආදායම නිවැරදි විදිහට පාවිච්චි කරන්න කියන්නේ. රජය කිසිම විදිහකින් කරන ආයෝජනයක ප්‍රතිලාභ ලැබෙන්නේ නැහැ. අපි දන්නවා මත්තල ගුවන් තොටුපළ හම්බන්තොට වරාය වගේ විවිධ ආයෝජන මේ බදු සහ ණය වලින් ගත්ත කරපු ආයෝජන මේ වගේ ප්‍රතිලාභ ලැබෙන්නේ නැහැ. ඒක නිසා තමයි අද අපිට මේ ආර්ථික අර්බුදයකට ලක් වෙලා රට කඩා වැටෙන තත්ත්වයකට පත් වෙලා තියෙන්නේ.